මම ගොඩාක් හොඳින් ඉන්නවා කියලා විශ්වාස කරනවා. වෙනදා වගේම අද දවසේදීත් කතිර මැස් එහෙමත් නැත්නම් ක්‍රොස් ස්ටිච් සම්බන්ධ වීඩියෝ එකක් අරගෙන ආවේ. අද දවසේ නම් මම ටිකක් ලොකු රෙදි කෑල්ලක් තමයි මේ අරගෙන තියෙන්නේ. මොකද හැමදාම මම චූටි රෙදි කෑල්ලකින් ඔයගොල්ලන්ට පොඩි පොඩි නිර්මාණ කරන විදිය කියලා දෙන්නේ. ඉතින් අද දවසේදී මේක කියලා දෙන්න ආවේ. දැන් ඕගොල්ලෝ කඩෙන් අලුතෙන් ගන්නකොට මේ බලන්න මේක හරියට නිකන් බෝඩ් එකක් වගේ ටිකක් මේ හරි හයියයි. අලුතින් පටන් ගන්න කෙනෙක් බය වෙනවා මේකේ මහන්නේ කොහොමද කියලා. ඒක බය වෙන්න දෙයක් නැහැ. සමහර ඒවා මේ තරම්ම ඝනකම් තියෙනවා. සමහර ඒවා මීට වැඩිය ඝනකම අඩුයි. සමහර ඒවා තියෙනවා මීටත් වැඩිය ඝනකම. මේක හරියට ඇත්තටම ප්ලාස්ටික් බෝඩ් එකක් වගේ තියෙන ඒවා තියෙනවා. ඉතින් ඒක නිසා ඒක ගැන බය වෙන්න එපා. සහ මේක ටික කාලයක් ඔයාලා මහගෙන යනකොට මේක හරිම සොෆ්ට් වෙන්න ගන්නවා. ඒ කියන්නේ අපි මේක කී වාරයක් නම් මේක අල්ලනවද මහන්න යනකොට මෙහෙම නමලා අරගෙන මහනවා. එතකොට ගොඩාක් සැරයක් අපි මේක අල්ලනවා මහනකොට නිර්මාණය ඉවර කරන්න කලින්. එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ මේක ගැන බය වෙන්න එපා. ඔයාගේ chart එකට අදාළව එන ගාන ඔයගොල්ලන්ට මතකයි මම කියලා දුන්න වටේට කොටු 10ක් 10 වටේටම 40ක් අයින් කරලා ඇතුළට අවශ්‍ය කොටු ගාන ගණන් කරලා රෙද්ද කපා ගන්න කියලා. ඊට පස්සේ කපාගෙන ඔයගොල්ලන්ට මහගෙන යන්න තියෙන්නේ. තවත් සමහරව අහලා තියෙනවා මේ අයිඩ ක්ලොත් එක මහන්න කලින් හොදන්න ඕනේද කියලා. නැහැ, මහන්න කලින් හොදන්න එපා. ඔයා මහලා ඉවර වෙලා ඔයාට නිකන් ඒක ඩස්ට් එක වගේ තියෙනවා නම් චුට්ටක් පාට වෙනස් වෙලා වගේ තියෙනවා නම් විතරක් ඔයා හොදන්න. හොදන විදිහ මම කියලා දීලා තියෙනවා. ඒක නිසා ඒ විදිහට ඔයගොල්ලෝ ඒක කරන්න. කීයටවත් මහන්න කලින් මේක හොදන්න එපා. හරි. එතකොට තව ප්‍රශ්නයක්. අද ප්‍රශ්න තමයි මම කතා කරන්නේ. ප්‍රශ්න ඔයගොල්ලෝ අහන්න මම ඒවට උත්තර වීඩියෝස් තමයි කරන්නේ. හරි. කෙනෙක් අහලා තියෙන තව ප්‍රශ්නයක්. ඒ අහන ප්‍රශ්නෙට කලින් මම කියන්නම්. දැන් මෙන්න මේ වගේ මේ අයිනේ ඔයාලට පේනවනේ. එතකොට ඔයාලා දැන් මහන්න මේක කපනකොට ඔයා හිතන්නකෝ දැන් මේ පැත්තට කොටු 10ක් අරින්න ඕන. මේ පැත්තට 10යි, මේ පැත්තට 10යි, මේ පැත්තට 10යි. ඔයාලට මෙන්න මේ වගේ කොටසක් අහු වෙනවා නම් සයිට් එකෙන් ඔයාලා මේ පැත්තට 10ක්ම අරින්න එපා. තව මේ කොටස ඇරලා තව 5ක් අරින්න මේ පැත්තට. මේ පැත්තට 5යි, මෙහෙට 10යි, මෙහෙට 10යි, මෙහෙට 10යි. මොකද නැත්තම් අපරාධයක්. ඔයා තව මෙතනින් 10ක් ගන්නවා කියන්නේ ඔයාට අපරාධය. දැන් මෙතන ඉඩ කොටසක් තියෙන නිසා ඔයා ෆ්‍රේම් කරන්න යනකොට ඔයා මැට් බෝඩ් එකක් දානවා නම් මේක මෙහෙම මැට් එකෙන් වැහෙනවනේ. ඒක නිසා ඔයාට මේ ටික ඉඩ ඉතුරු වෙනවා. ඒක නිසා ඔයා මෙතනින් කොටු 10ක් ගන්න නැතුව කොටු 5ක් ගන්නකොට ඔයාට කොටු 5ක ඉතුරුවක් කරගන්න පුළුවන්. රෙද්ද තව මොකක් හරි නිර්මාණයකට තව ටිකක් දිගට ඉතුරු කරගන්න පුළුවන්. හරි. එතකොට තව ප්‍රශ්නයක්. හරි. ප්‍රශ්නේ තමයි දැන් මගෙන් අහලා තියෙනවා මම මේ chart එක ගන්නම්. වටේට කොටු ඉතුරු කරන එක හරියට පැහැදිලි වුණේ නැහැ කියලා. මම දැන් කියන්නම්. දැන් මේක තමයි මම අහන්න යන රෙද්දි කෑල්ල. එතකොට දැන් මේක තමයි මගේ chart එක. දැන් මට මේකේ මට අවශ්‍ය වෙලා තියෙනවා පළල. මෙහෙට පළලට කොටු 10 20 30 40 50 60 70 80 90 100 110ක් විතර ඕන වෙලා තියෙනවා මේ කොටසත් එක්ක. පහළට අවශ්‍ය වෙලා තියෙනවා 90යි මේ ටිකයි 100ක් විතර. 10 20 30 40 50 60 70 80 90 100ක්. එතකොට දැන් මේ කොටු මේ රෙදි කෑල්ලේ දැන් මම හරහට ගන්න ඕන 110ක් කොටු අවශ්‍යයිනේ රූපෙට විතරක් පළලට. එතකොට මට 130ක් ඕන. ඒ කියන්නේ ෆ්‍රේම් කරන්න ඉතුරු කරන ඉඩත් එක්කලා. දැන් මම මේ කොටස ගැන හිතන්නේ නැතුව ඔයගොල්ලන්ට නිකන් මේ කොටු ගැන විතරක් කතා කරන්න හොඳේ. එතකොට මට දැන් 130ක් ඕන. මම මෙතන මුල ඉඳලා ගණන් කරගෙන යනවා කොටු 130ක් මේ හරහට. 130යි. ඊට පස්සේ දැන් මම සම්පූර්ණ රෙද්ද දිගාරින්නෙම නැතුව මෙතනින් කියන්නකො 130යි කියලා. හරි. පෑනකින් අරගෙන මේ එක කොටුවක් ළඟ පොඩි මාක් එකක් තියාගන්න. මේ ඉරක් වගේ අඳිනවා 130 වෙනි කොටුව ළඟින්.
හොඳද? ඊට පස්සේ දැන් පල්ලෙහාට මට කොටු 100ක් අවශ්‍යයි. ෆ්‍රේම් කරන්න උඩටයි පල්ලෙහාටයි 10 10 ඕන. එතකොට 120ක් ඕන මට. එතකොට මම කරන්නේ දැන් මම පටන් ගත්තේ මෙතනින් කියන්නකෝ. මේ පළවෙනි එකෙන් තමයි මේකෙන් තමයි අපි උඩින්ම ගමුකෝ. හරි. දැන් මෙතනින් තමයි මම ගණන් කරගෙන ගියේ. මෙතන 1 2 3 කියලා මෙහෙට 130ක් ගන්නවා. 130 ගණන් කරලා මාක් කරා. ඊට පස්සේ නැවත මට තියෙනවා මේ පටන් ගත්ත පළවෙනි කොටුවෙන් පල්ලෙහාට මම 120ක් ගණන් කරගෙන එනවා. ඊට පස්සේ දැන් මෙතන 120යි කියන්නකෝ. ඊට පස්සේ මෙතන ඉඳලා ආයි 130ක් මෙහාට ගණන් කරගෙන යනවා. ඊට පස්සේ මෙතන ඉඳලා මේ කොටුවේ ඉඳලා මෙතනට සමානව දැන් උඩ 130 ගානට පෑනෙන් හරි පැන්සලෙන් හරි ඉලක්ක අඳින්න. දැන් මේක ඇතුලේ තියෙන්නේ 130යි 120යි. රෙදි කෑල්ල කපා ගන්න. හරි. දැන් ඔයාට අවශ්‍ය රෙදි කෑල්ල ඔයා කපාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ පැන්සලක් අරගෙන මෙතනින් කොටු 10ක් ගණන් කරන්න. මෙතන කොටු 10 නම් මෙතනින් පොඩි ඉරක් අඳින්න. එතන ඉඳලා පල්ලෙහාට ගණන් කරගෙන එන්න කොටු 10ක්. එතනින් ඊට පස්සේ මාක් කරන්න. එතකොට උඩින් 10ක් හරි මෙහෙන් 10ක් හරි. ඊට පස්සේ මෙහෙට යනවා දැන් ඒක කෙලින්ම. දැන් මෙතනට ගිහිල්ලා ඊට පස්සේ ඔයා බලන්න ඕන මෙතන දැන් රෙදි කෑල්ල ඉවරයි කියන්නකො මෙතනින්. එතන ඉඳලා කොටු 10ක් මෙහාට ගණන් කරන්න. හොඳද? ඊට පස්සේ එතන මාක් කරන්න. පල්ලෙහා මෙතනින් රෙදි කෑල්ල ඉවරයි නම් මෙතන ඉඳලා උඩට 10යි එතන ඉඳලා මෙතනට 10යි. මේ කෝණ එකේ මෙතනින් රෙදි කෑල්ල ඉවරයි නම් මෙතන ඉඳලා මෙතනට 10යි. මේ කෙළවරේ ඉඳලා මෙතනට 10යි ගණන් කරගන්න. එතකොට ඔයා මෙතනයි කියලා ඩොට්ස් 4ක් තියාගන්න ඕන. ඔයාට පුළුවන් නම් පැන්සලකින් පෙනෙන නොපෙනෙන ගානට ලාවට ඉරක් අඳින්න ඔයාට පැටලෙනවා නම් හරිද? එතකොට ඔයා මේ 10 20 30 40ට කොටුව ඇඳගෙන ඉවරයි. දැන් ඔයාට තියෙන්නේ පැන්සල් ඉරි ඇතුලේ. කොටුව ඇතුලේ chart එක අරගෙන මහන්න ගන්න. හරි. දැන් ඒකත් කරගත්තා කියන්නකෝ. දැන් එතකොට දැන් ඔයා මෙතන කොටුව ඇඳගෙන මෙතන තමයි දැන් ඩොට් එක තියාගෙන තියෙන්නේ. එතකොට ඔයාගේ chart එකේ පටන් ගන්න පළවෙනි කොටුව තමයි මේක. ඒ කියන්නේ ඔයා chart එක පටන් ගන්න මෙතනනේ. මෙන්න මේ පළවෙනි කොටුව තමයි මෙතන අපි පටන් ගන්න පළවෙනි කොටුව කියන්නේ. එතකොට ඔයාගේ රූපේ දැන් මෙතනින් ගණන් කරගෙන යන්න. 1 2 3 4 5 6 7 8 මෙතනට 10ක් කියන්නකෝ. 10 වෙනි කොටුවේ තමයි පළවෙනි සිම්බල් එක මහන්න තියෙන්නේ. එතකොට ඔයා මෙතනින් 10ක් ගණන් කරගෙන යනවා. කොටු 10ක්. ඊට පස්සේ 10 වෙනි කොටුවේදී අදාළ සිම්බල් එක අපි හිතමුකෝ කොටුවක් තියෙන්නේ කියලා. ඒ කොටුවට අදාළ නම්බර් එක මොකන්ද? අංක 56 කියන්නේ අංක 56 නූල පොතවල් 3ක් දාලා මෙතන කොටුව මහන්න. ඒ සමානවම සිම්බල් ටිකක්. ඒ කියන්නේ ඒ කොටුවට සිම්බල් කොටු සිම්බල් එකම තියෙන තව කොටු මෙතන තියෙනවා නම් ඒ ටිකත් ඒකම මහගෙන යන්න. ඊට පස්සේ ඒ කලර් එකම තියෙන තව ටිකක් දුර නම් නූල එක දිගට අදින්න එපා. ඒ කියන්නේ ඒ නූලෙන්ම එක දිගට මහන්න එපා. මෙතනින් පිටිපස්සෙන් ගැටයක් දාලා නූල කපලා අයින් කරන්න. මොකද ඔයා ඒක එක දිගට අදින්න ගියොත් ඔයාට තව නූල් ප්‍රමාණයක් අපත යනවා. ඒක නිසා එතන නූල කපලා ඉවත් කරලා ඒ නූල තියාගන්න. පස්සේ ඊළඟ කොටු ටික මහලා ඉවර වෙලා ඊළඟ ඒ කලර් එක එන තැනට එනකම් නූල දිගට අදින්න එපා. කියන දැන් අපි හිතමුකෝ මෙතන කොටු 10ක් මහන්න තියෙනවා නිල් පාටින්. ඒ නිල් පාටම මහන්න තියෙනවා මෙතනින්. ඔයා මේ කොටු 10 මහලා නිල් පාටින් ඔයා නූල පිටිපස්සේ මෙහෙම ඇදගෙන ගිහින් මෙතන තියෙන 10ක් මහනවා. ඔයාට මෙන්න මේ අතර ප්‍රමාණයේ තියෙන නූල වලින් ඔයාට තව කොටු 5ක් 10ක් විතර මහ ගන්නත් පුළුවන්. ඔයා අපරාධ ඒක මෙතනට ඇදගෙන යන්නේ. ඒක නිසා ඔයා මේ 10 මහලි වෙලා පිටිපස්සෙන් ගැටයක් දාලා නූල කපලා අයින් කරන්න. ඊට පස්සේ වෙනම මොළ ඉඳලා ගැටයක් දාලා මෙතනින් පටන් ගන්න. ඒ විදිහට අර පිරිමැස්මෙන් හරීම මොලේ පාවිච්චි කරලා
මේ නිර්මාණ කරන්න. මොකද අද වෙනකොට මේ අයිඩා ක්ලෝත් එක වගේම ඇන්කර් නූල් ඉස්සර නම් තිබුණේ 10ට 12ට 15ට. දැන් මං හිතන්නේ 25න් ඉහළ 30 ගණන් වලටද කොහෙද තියෙන්නේ ඇන්කර් නූල් GMC නූල්. ඉතින් ඒක නිසා නිර්මාණයක් කරනකොට අපිට මේවා විකුණ ගන්න හරි අමාරුයි. තෑග්ගක් දෙන්න හරි තමන්ගේ ගෙදර සරස ගන්න හරි තමන් දරන වෙහෙසට අමතරව ලොකු මුදලක් යට කරන්න එපා. ඒක නිසා බොහෝම අර පිරිමැස්මෙන් ලස්සන නිර්මාණ කරන්න ඕගොල්ලන්ට හැකි වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒක නිසා අද දවසේදී කියලා දුන්න කරුණු මම විශ්වාස කරන ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා. එහෙනම් ඉතින් හැමෝටම ගොඩාක් ආදරෙයි. හැමෝම ගොඩාක් පරිස්සමෙන් ඉන්න මේ දවස්වල හැමෝම ගොඩාක් ගේ ඇතුළටම වෙලා ඉන්න උත්සාහ කරනවා. ඒ නිසා හැමෝටම ආදරෙයි. තියෙන ප්‍රශ්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. She Smart FB page එකේ messenger හරහා මට message කරන්න. ඔයගොල්ලෝගේ ඕනම ගැටලුවකට මම ගෙතුන් සම්බන්ධව මම උත්තර දෙන්න ලෑස්ති. ඒක නිසා අද දවසේ ගිහින් එන්න හැමෝටම ආදරෙයි ගොඩාරියක්.